මේ වීඩියෝ එකේ මම කතා කරන්නේ මගේ database management system question set series එකේ 20 වෙනි question එක ගැන. මේ question එකේදී අපිට මොකද්ද කරන්න තියෙන්නේ කියලා බැලුවොත් එහෙම මේකේ පළවෙනි question එකෙන් අපිට කියන්නේ students ලා කී දෙනෙක් first term එකේ science subject එකට සහභාගී වුණාද කියලා හොයලා දෙන්න කියලා. දෙවෙනි question එකේදී අපිට කියනවා first term එකේදී students ලා අරගත්ත අඩුම ලකුණු සංඛ්‍යාව කොපමණද කියලා හොයලා දෙන්න කියලා. දෙවෙනි question එකේදී අපිට කියනවා first term එකේදී students අරගත්ත minimum score එක හොයලා දෙන්න කියලා. තුන්වෙනි question එකේදී අපිට හොයන්න කියලා කියන්නේ second term එකේ mathematics subject එකට සහභාගී වුණ students ලා සංඛ්‍යාව කීයද කියලා. හතරවෙනි question එකේදී අපිට කියන්නේ first term එකේ අඩුම ලකුණු ලබාගත්ත subject එක මොකක්ද කියලා හොයලා දෙන්න කියලා. පස්වෙනි question එකේදී මේගොල්ලන් අපිට කියන්නේ first term එකේ ඔක්කොම subject වලට අඩුම ලකුණු අරගත්ත students ගේ නම හොයලා දෙන්න කියලා. එහෙනම් අපි බලමු මේ question එකට අපි answer එක දෙන්න ඕනේ කොහොමද කියලා. මම මේ විදිහට SQL software එක open කරගත්තා. එතකොට පළවෙනි question එකේදී අපිට හොයලා දෙන්න කියලා කියනවා students ලා කී දෙනෙක් first term එකේ science subject එකට සහභාගී වුණාද කියලා. ඒකට මම ලියා ගන්න ඕනේ search query එක. මම query එක මේ විදිහට ලියා ගන්නවා. මේ විදිහට මම query එක ලියාගත්තා. මම මෙතෙන්ද කියලා තියෙන්නේ select කරලා දෙන්න කියලා index number එක. එතනට මම count එක හොයලා දෙන්න කියලා තමයි කියලා තියෙන්නේ. කීයක්ද students ලා ඉන්නේ කියලා. from student exam marks record table එකයි subject table එකයි මම join කරලා ඒකට මම කියලා තියෙනවා student exam marks record කියන table එකේ subject id එක equal කරන්න කියලා subject table එකේ subject id එකට. ඊට පස්සේ මම මෙතන ආයෙත් join කරලා දිනවා exam term කියන table එක. ඊට පස්සේ එතනදී මම කියලා දිනවා student exam marks record කියන table එකට exam term id එක equal කරන්න කියලා exam term table එකේ term id එකට. ඊට පස්සේ මම මෙතන condition එකක් දාලා කියලා දිනවා term name එක first term වෙන්න ඕනේ and subject name එක science වෙන්න ඕනේ කියලා. අපි බලමු මේ query එක run කරලා. query එක run කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් students ලා 8 දෙනෙක් first term එකේ science subject එකට සහභාගී වෙලා තියෙනවා. ඊට පස්සේ question එකෙන් අපිට කියන්නේ first term එකේදී students ලා ගත්ත minimum score එක මොකක්ද කියලා හොයන්න කියලා. මේකටත් මම search query එකක් තමයි ලියාගන්නේ. මම මේ question එකට දාලා query එක මේ විදිහට ලියා ගන්නවා. මම මේ විදිහට මේ question එකට අදාළ query එක ලියාගත්තා. මම මෙතනදී කියලා තියෙන්නේ select කරලා දෙන්න කියලා minimum mark එක from student exam marks record table එකේ මම condition එකක් දාලා කියලා තියෙනවා exam term id එක. මම term id එක ගන්න මෙතන sub query එකක් ලියාගෙන තිනවා select කරලා දෙන්න term id එක from exam term table එකේ where
term name එක equal වෙන්න ඕනේ කියලා first term එකට. මම මේ විදිහට මේ query එක run කරගන්නවා. query එක run කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් first term එකේදී students අරගෙන තියෙන අඩුම score එක මෙතනින් අපිට search කරලා දෙනවා. ඊට පස්සේ අපිට තුන්වෙනි question එකේදී කියන්නේ second term එකේ mathematics subject එකට students ලා කී දෙනෙක් සහභාගී වුණාද කියලා හොයලා දෙන්න කියලා මම මේ තුන්වෙනි question එකට අදාළ query එක මේ විදිහට ලියා ගන්නවා. මම මේ විදිහට මේ question එකට දාලා query එකක් ලියාගත්තා. මම මෙතෙන්දී අරගන්නේ student index number එකේ count එක. එතකොට මම මෙතෙන්දී කියලා තියෙනවා student exam marks record table එකයි exam term කියන table එකයි join කරලා. එතෙන්දී මම කියලා තියෙන්නේ student exam marks record කියන table එකේ exam term id එක equal වෙන්න exam term table එකේ term id එකට කියලා. ඊට පස්සේ මම ආයෙ join කරලා තිනවා subject table එක. එතෙන්දී මම කියලා තිනවා student exam marks record කියන table එකේ subject id column එක equal වෙන්න කියලා subject table එකේ subject id column එකට. මම ඊට පස්සේ condition එකක් දාලා කියලා තිනවා term name එක second term වෙන්න ඕනේ, subject name එක mathematics වෙන්න ඕනේ කියලා. මම මේ query එක run කරගෙන බලනවා. query එක run වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් second term එකේ mathematics subject එකට students ලා කී දෙනෙක් සහභාගී වුණාද කියලා අපිට හොයලා දෙනවා. එතකොට second term එකේ mathematics subject එකට students ලා 8 දෙනෙක් සහභාගී වෙලා තියෙනවා. ඒකට මේ විදිහට මම තුන්වෙනි question එකටත් answer දුන්නා. දැන් අපිට තියෙන හතරවෙනි question එකට answer දෙන්න. හතරවෙනි question එකෙන් අපිට කියන්නේ first term එකේ අඩුම ලකුණු අරගෙන තින්නේ මොන subject එකකටද කියලා හොයලා දෙන්න කියලා. එතකොට මේ question එකට අදාළ query එකක් මම මේ විදිහට ලියා ගන්නවා. මම මේ විදිහට මේ question එකට අදාළ query එක ලියාගත්තා. මම මෙතෙන්දී කියලා තින්නේ select කරලා දෙන්න subject name එක from subject table එකේ මම condition එකක් දාලා තියෙනවා subject id එක අරගන්න. මම මෙතෙන්ට sub query එකක් දාලා කියනවා select කරලා දෙන්න subject id එක from student exam marks record කියන table එකේ මම මෙයා කියලා i condition එකක් දාලා කියලා තියෙනවා මාක් එක මට අරගන්න ඕනේ. මම ඒකට සබ් query එකක් ලියලා තියෙනවා select කරලා දෙන්න minimum mark එක from student exam record marks record table එකයි exam term කියන table එකයි join කරලා මම එතනදී කියලා තියෙනවා exam student exam marks record table එකේ exam term id එක equal වෙන්න ඕනේ කියලා exam term table එකේ term id එකට මම මෙතන ආයෙත් condition එකක් දාලා කියලා තියෙන්නේ අන්තිමට term name එක first term වෙන්න ඕනේ කියලා. අය බලමු මේක query එකත් run කරගෙන
කූරික රන් කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් ෆස්ට් ටර්ම් එකේදී අඩුම මාක් එක අරන් තියෙන සබ්ජෙක්ට් එක මෙතනින් අපිට සර්ච් කරලා දෙනවා. ඊට පස්සේ පස්වෙනි ක්වෙස්චන් එකේදී අපිට කියන්නේ ෆස්ට් ටර්ම් එකේ ඔක්කොම සබ්ජෙක්ට් වලින් අඩුම මාක් එක ගත්ත ස්ටුඩන්ට් ගේ නම හොයලා දෙන්න කියලා. එතකොට මේ ක්වෙස්චන් එකට අදාළ කූරියත් මම මේ විදිහට ලියා ගන්නවා. මම මේ විදිහට මේ ක්වෙස්චන් එකට අදාළ කූරිකක් ලියාගත්තා. මම මෙතෙන්දි කියලා තියෙනවා මට සේව් කරලා දෙන්න කියලා. ෆස්ට් නේම් එකයි ලාස්ට් නේම් එකයි from student exam marks record කියන ටේබල් එකයි ස්ටුඩන්ට් ටේබල් එක මම ජොයින් කරලා ඉතින් මම කියලා තියෙනවා student exam marks record ටේබල් එකේ student index number කියන කොලම් එක equal වෙන්න ඕන කියලා ස්ටුඩන්ට් ටේබල් එකේ index number කියන කොලම් එකට. ඊට පස්සේ මම කන්ඩිෂන් එකක් දාලා කියලා තියෙනවා මාක් එක මට ගන්න ඕන කියලා. මම මාක් එක ගන්න සබ් කූරි එකක් ලියාගෙන තියෙනවා. මෙතන සිලෙක්ට් කරලා දෙන්න min mark එක from student exam marks record කියන ටේබල් එකෙන් where කියලා කන්ඩිෂන් එකක් දාලා මම කියලා තින්නේ student exam marks record ටේබල් එකේ exam term id එක අරගන්න ඕන කියලා මට. මම term id එක අරගන්න මෙතනත් සබ් කූරි එකක් ලියාගෙන තියෙනවා. සිලෙක්ට් කරලා දෙන්න term id එක from exam term table එකේ condition එකක් දාලා මම කියලා තින්නේ term name එක first term වෙන්න ඕනේ කියලා. මේ query එකත් අපි run කරගෙන බලමු. query එක run කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් first term එකේ ඔක්කොම subject වලට අඩුම ලකුණු අරගෙන තියෙන student ගේ name එක මේ විදියට අරගෙන දෙනවා. එතකොට මේ විදියට තමයි මම මගේ 20 වෙනි ක්වෙස්චන් එකට ආන්සර් දුන්නේ. අපි ඊළඟ ක්වෙස්චන් එකෙන් ඉක්මනටම හමු වෙමු.